ඔයාගේ උත්සාහය කවදාවත් අත්හරින්න එපා. අද දවස ලේසි නැති වෙන්න පුළුවන්. හෙට දවස මීට වඩා දරුණු වෙන්නත් පුළුවන්. ඒත් අනිද්දා දවස අනිවාර්යෙන්ම හිරු එළිය පායන ලස්සන දවසක් වේවි. මගේ ආදරණීය යාළුවේ, ඔයා උත්සාහය අත් නොහරින තාක්කල් ඔයාට තවමත් අවස්ථාවක් තියෙනවා. හුඟක් වෙලාවට මිනිස්සු කොතනද මේ සිවිලි නගන්නේ? අන්න එතන තමයි අලුත් අවස්ථාවන් හැංගිලා තියෙන්නේ. සාර්ථකත්වය ලැබෙන්නේ පසුබෑමක් ඉදිරියේ පවා නොනවත්වාම ඉදිරියට යන මිනිස්සුන්ට විතරයි. ඔයාගේ ඉලක්කයට අවධානය දෙන්න. මහන්සි වෙලා වැඩ කරන්න. හැම වෙලේම ඔයා ගැන විශ්වාස කරන්න. ඔයාගේ කාලය අනිවාර්යෙන්ම උදා වේවි. ඇත්ත. සමහර රාත්‍රීන් හරිම දිගුයි වගේ දැනේවි. මේ යන පාරේ ඔයා තනි වෙලා කියලා හිතේවි. ඒත් ඔයා තියන හැම පුංචි පියවරක්ම ඔයාගේ හීනයට ඔයාව සමීප කරනවා. සැකයන් ඔයාගේ කනට කරලා බය හිතෙන දේවල් කියාවි. අසාර්ථකත්වයන් ඔයාගේ හිත කඩන්න උත්සාහ කරાવી. ඒත් ඒ හැම මොහොතකම මතක් කරගන්න ඔයා මේ ගමන ඇයි පටන් ගත්තේ කියලා. මම අප්පච්චි..